කළුගගේ සහ ගංගාගේ ජල මට්ටම ඉහළ යාම හේතුවෙන් ප්‍රදේශ කිහිපයක් ජලයෙන් යට වී තිබෙනවා. නාවික හමුදාව පැවසුවේ නෙළුව, රත්නපුර, තවලමැදුළු ප්‍රදේශ කිහිපයක් ආශ්‍රිතව මුදා ගැනීමේ කණ්ඩායම් ස්ථානගත කර ඇති බවයි. කුරුවිට, ඇලේගොඩ, ඇලපාත, රත්නපුර ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට සහ කිරියල්ල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවලට කෑගල දිස්ත්‍රික්කයේ බුලත්සෝපිටිය, දරණේකල, යටියන්තුට යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවලට දෙයිහෝවිට ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට දැනට ලැබෙන වර්ෂාව අධික තීව්‍රතාවය යුක්ත නිසා තමන්ගේ නිවස අවට සහ තම වාසය කරන ප්‍රදේශයවට කණ්ඩි කඩාවැ වැටීම් සිදු විය හැකි සහ ඒ සිදු වෙලා තියෙනවා. ඒ සම්බන්ධව දැඩිලෙස විමසනවා සිටින් නිසා කිසි අධික වර්ෂාව තරමක් දුරට පැවතුනොත් වහම ස්ථානවලින් ඉවත් වන ලෙස ඉලා සිටින අතර නායම් සම්බන්ධව ලබා දිය ඇති අනතුරු වලට ඇල්මකම් දීලා ඒ අනුව ක්‍රියාත්මක වන ලෙස ඉලා සිටින. අධික වර්ෂාවත් සමග කළුගඟ රත්නපුර ප්‍රදේශයෙන් හා ගින්ගඟ තවලම ප්‍රදේශයෙන් සුළුගං වතුර මට්ටම ඉක්මවා ගොස් ඇති බව වාරිමාර්ග දෙපාර්තමේන්තුව පවසනවා. එහි ජලවිද්‍යා ඒකකයේ අධ්‍යක්ෂ මාලා අලුවතුගොඩ මහත්මිය සඳහන් කළේ මේ හේතුවෙන් එයාශ්‍රිත පහත්බිම් කිහිපයක් ජලයෙන් යට වී ඇති බවයි. ඉහළ ජලපෝෂක ප්‍රදේශවලට අද රාත්‍රියේ වැසි ලැබී නොමැති බැවින් ජලමට්ටම පහළ යනු ඇතැයි අපේක්ෂා කරන බව අධ්‍යක්ෂකවරිය සඳහන් කළා. පස්කන්දක් කඩා වැටීම නිසා හැටන් නෝටන් බ්‍රිජ් ප්‍රධාන මාර්ගය සම්පූර්ණයෙන්ම අවහිර වී තිබෙනවා. මේ වන විට පසිවත් කිරීමේ කටයුතු ආරම්භ කර ඇතැයි අප වාර්තාකරු සඳහන් කළා. හැටන් නොය පිටාර ගැලීමත් සමග වටවල ඥානාන්ද ප්‍රදේශයේ පහත් බිම් රැසක් ජලයෙන් යට වුණා. අප වාර්තාකරු පැවසුවේ නිවාස 25ක් පමණ ජලයෙන් යට වී ඇති බවයි. විපතට පත් වූවන් ආරක්ෂිත ස්ථානකරා යොමු කිරීමට පියවර ගෙන ඇති බවද ඔහු පැවසුවා.